විශේෂයෙන්ම අපි අද මේ මාධ්‍ය හමුව කැඳෙව්වේ පසුගිය 13 වෙනිදා ඉන්දියානු අගමැතිතුමා නරේන්ද්‍ර බෝධිමැතිතුමා ශ්‍රී ලංකාවට පැමිණියා. එතුමාගේ ශ්‍රී ලංකා ගමනත් ඒ වගේම අපේ රටේ සිදුවෙච්ච දේශපාලන වෙනස්කම් ඒ වගේම එතුමාගේ බලාපොරොත්තු සහ මේ රටේ ජාතික ප්‍රශ්නය පදනම් කරගෙන එතුමලා සූදානම් වෙන ඔවුන්ගේ උමනාප එපාකම් ඉටු කරගන්න දරන උත්සාහයන් මේ සියල්ල පදනම් කරගෙන. විශේෂයෙන්ම අපි දකිනවා ඉන්දියානු අගමැත්තුමා මේ රටටාවේ රාජ්‍යතාන්ත්‍රිකයකු ලෙස නම් ඉන්දියාවේ අගමැත්තුමා වශයෙන් නම් මේ රට එතුමව සාදරයෙන් ආදරයෙන් ගෞරවයෙන් පිළිගන්න. එවගේම එතුමා ඇවිල්ලා මේ රටේ පාර්ලිමේන්තුවට ඇවිල්ලා එවගේම උතුරට ගිහිල්ලා මේ රටේ ජාතික ප්‍රශ්නය අපිට අවශ්‍ය පරිදි විසඳ ගන්නවා වෙනුවට එතුමගේ යෝජනා ඉදිරිපත් කළා. මෙතනින් එහාට 13න් එහාට කියලා තමයි ශ්‍රී ලංකා ආණ්ඩුව මේ ප්‍රශ්නේ විසඳ ගන්න ඕන කියන බලපෑම මේ රටේ පාර්ලිමේන්තුවට කරලා උතුරට ගිහිල්ලා උතුරේ ප්‍රධාන අමාත්‍යවරයා මුණ ගැහිලා ඒ අයටත් ඒ බලාපොරොත්තුව දීලා අද මේ රටේ ජාතික නිදහස දිනාගෙන තියෙන ත්‍රස්තවාදය පරාජය කරලා යම් අපි එකඟතාවයකට ඇවිල්ලා මේ රට තියෙන ගැටලු නිරාකරණය කරගන්න ඕන සාමකාමී පරිසරයක් නිරාකරණය කරගත්ත වෙලාවේ එතුමා ඉන්දියාවේ අගමැතිතුමා විදිහට මීට වඩා වැදගත් විදිහට රාජතාන්ත්‍රික වශයෙන් මේ රටේ ප්‍රශ්න තීරුම් අරගෙන පළාතෙන් කටයුතු කරන වෙනුවට තවත් මේ රටේ තියෙන ජාතික ප්‍රශ්නයට අවශ්‍ය පෝර දාලා විසබීජ දාලා පතුරවල ගියපු තත්ත්වයක් තමයි අපි දකින්නේ. එවිතරක් නෙමෙයි අද මාධ්‍ය වාර්තා කරලා තිබුණා ඉන්දියන් මධ්‍යම රජයේ රාජ්‍ය අමාත්‍ය චෙත්තයියා නායිඩු ප්‍රකාශ කළ තියෙනවා ශ්‍රී ලංකා රජයේ කටයුතු කරන්න ඕන නරේන්ද්‍ර මෝදි මහතා දීපු උපදෙස් වලට අනුව ඒ වු රාජ්‍ය අපේ රටට කරන බලපෑම. මේ ඇවිල්ලා ඉන්දියාව ඔබ දන්නවා 1987 වෙනකොට ඉන්දු ලංකා ගිවිසුම අත්සන් කරා. එදා ඉන්දියාවේ අගමැතිවරයෙක් මේ රටෙන් ඉතාම අපකීර්තිමත් විදිහට තමයි පිටවෙන්න සිද්ධ වුණේ. නමුත් පසුගිය දිනවල එවැනි තත්ත්වයක් නිර්මාණය වුණේ නැහැ. එතුමත් බොහොම හිමින් ඇවිල්ලා බරපතල ප්‍රකාශයක් කරලා එතුමගේ බරපතල ඉන්දියාවේ තියෙන බරපතල වුවමනාවල් ඉටු කර ගැනීම සඳහා ඉන්දියාවේ තියෙන ආර්ථික වුවමනාවල් ඉටු කර ගැනීම සඳහා අපේ තෙල් ටැංකි ටික සාම්පූර් බලාගාරය ඒ වගේ ආර්ථික ඉලක්ක සඳහා අපි දකින්නේ මේ රටේ ජාතික ප්‍රශ්නය නැවතත් පාවිච්චි කරන්න උත්සාහ කරනවා. අපි මේ රටේ සාමය ගොඩනගලා ත්‍රස්තවාදය පරාජය කරාට පස්සේ අද නැවත වටයකට ඒකට අවශ්‍ය කරන විවිධ මට්ටමේ විසබීජ පෝර ගැන ඔහුට අවශ්‍යයි ඉන්දියාවට අවශ්‍යයි මේ රටේ ජනතාව අතර දෙමළ ජනය අතර සිංහල ජනය අතර මුස්ලිම් ජනය අතර ගැටුම් කියන එක තමයි ඔහුගේ ප්‍රකාශය තිබුණේ. නැත්නම් ඔහුට ඊට වඩා බුද්ධිමත් විදිහට වැදගත් විදිහට තිබුණා මේ ප්‍රශ්න විසඳ ගන්න අවශ්‍ය පරිසරය ශ්‍රී ලංකාවේ නිර්මාණය කරගන්න පුළුවන් ශ්‍රී ලංකාවට අද ඒ ශක්තිය තියෙනවා. මොකද දෙමළ ජනතාවගේ නියෝජනයක් අද පාර්ලිමේන්තුවේ තියෙනවා මුස්ලිම් ජනතාවගේ නියෝජනයක් පාර්ලිමේන්තුවේ තියෙනවා පළාත් සභා වල අද පළාත් සභා ක්‍රියාත්මකයි. මේ හැම පැත්තෙම පළල් අර්ථයෙන් දකින්න වෙනුවට ඊට වඩා පටු අර්ථයෙන් තවදුරටත් ඒක වර්ධනය කරන්න අවශ්‍ය විසබීජ ප්‍රමාණයක් ජාතික ප්‍රශ්න අවුලවන්න අවශ්‍ය විසබීජ ප්‍රමාණයක් මේ රටේ පැල කරලා ගියා කියන එක තමයි අපි දකින්නේ. එදා මේ රට ඉන්දියන් හමුදාව ගෙන්නපු වෙලාවේ එදා මේ රටේ සිවිල් ජනයා පාරට බැස්සා. මේ රටේ මහජනයා පාරට බැස්සා. අද බොහොම සීතල විදිහට ඒ සටනම නැවත වටයකට මෝදි මහත්තයා දියත් කරනවා කියන එක තමයි අපිට පේන්න තියෙන්නේ. ඒකට මේ ආණ්ඩුවට වගකීමක් තියෙනවා. විශේෂයෙන්ම මේ ආණ්ඩුව මේ ඉන්දියා මධ්‍යම රාජයේ
අමාත්‍යවරයා කරපු ප්‍රකාශයට බොහොම පැහැදිලි ප්‍රකාශයක් අද අපේ විදේශ අමාත්‍යංශය දෙන්න ඕන. මොකද විදේශ අමාත්‍යංශයේ පැහැදිලි ප්‍රකාශ කරන්න ඕන කම තියෙනවා කොන්ද කෙලින් තියාගෙන. එහෙම ඉන්දියන් අගමැතිවරයා මෙහෙට ආවම අපි රාජ්‍යතාන්ත්‍රික වශයෙන් පිළිගත්තා, එතුමාට ගරු කරා. හැබැයි අපි ලෑස්ති නැහැ ඒ දීපු උපදෙස් අනවශ්‍ය විදියට පිළිපදින්න. උපදෙස් දුන්නද නැද්ද කියන එකත් කියන්න, මොනවද දීපු උපදෙස් කියන එක මේ ආණ්ඩුව අද රටට හෙළි කරන්න අපි දන්නේ නැහැ. දීපු උපදෙස් අපි දැක්ක ප්‍රසිද්ධ ප්‍රකාශ විතරයි. එහෙම උපදෙස් දීලා තියෙනවා නම් විදේශ අමාත්‍යංශය වහම ඒ උපදෙස් මොනවද කියන එක මේ රටට කියන්න වගකීමක් තියෙනවා. ජාතික විධායක සභාවේ ඉන්න මහත්වරු ඒ සියලු දෙනා මේ රටට ඒ උපදෙස් මොනවද කියලා මේ රටේ ජනයාට දැනගන්න හෙළිදරව් කරන්න ඕන. ජනයා උපදෙස් දන්නේ නැහැ, මෝදි මහත්තයා කරපු කතා විතරයි දන්නේ. අද මේ රටට ඒ උපදෙස් මොනවද කියලා හෙළි කරන්න ඕන ජනාධිපතිතුමා, වර්තමාන අගමැතිතුමා, වර්තමාන ඒ වගේම සුළුතර රජය, සුළුතර ආණ්ඩුවම මේ රටේ ජනයාට දැනුවත් කරන්න ඕන මොනවද මේ දීලා තියෙන උපදෙස්. ඒ උපදෙස් දීලා නැත්නම් මේක ප්‍රතික්ෂේප කරලා වහාම එයාට දැනුම් දෙන්න ඕන කම තියෙනවා මේ රටේ කීර්ති නාමය ආරක්ෂා කරන්න. එහෙම අද ඒ තත්ත්වයට පත් වෙලා තියෙනවා. ඒ වගේම බලන්න අද ජාතික විධායක සභාව කියලා එකක් අටවගෙන ඒකේ දින 100 වැඩපිළිවෙල කතා කරනව වෙනුවට මේ රටේ බරපතල ප්‍රශ්න මම දැක්කා. අර මනෝගණේෂන් මහත්තයා දාලා තියෙනවා ජාතික ගීය, ජාතික ගීය දෙමළ භාෂාවෙන් ගායනා කරන්න ඕනේ කියලා. හරි, ඒතකොට මනෝගණේෂන් මහත්තයා අද ඒ ජාතික විධායක සභාව පාවිච්චි කරනවා බෙදුම්වාදී උවමනාව වෙනුවෙන් මේ රට බෙදුම්වාදයේ දිශාවට යවන්න. මම හිතා ජනාධිපතිතුමාට වාකීමක් තියෙනවා ඒ සම්බන්ධයෙන් ප්‍රකාශ කරද්දී ඊට වඩා පළල් අර්ථයෙන් ප්‍රකාශ කරන්න මේ රටේ සියලු මහජනයා එකග වෙන ප්‍රකාශ, හැමෝටම සාධාරණ වෙන ප්‍රකාශ කරන්න. අනිත් එක මේ රටේ දැන් තියෙන ලොකුම ප්‍රශ්නේ ජාතික ගීය සිංහලෙන් කියනවද, දෙමළෙන් කියනවද, ඉංග්‍රීසියෙන් කියනවද කියන එක නෙමෙයි. ඊට වඩා ප්‍රශ්න තියෙනවා මේ රටේ විසඳන්න. ජාතික ප්‍රශ්නේ ඇතුළත් ඊට වඩා ප්‍රශ්න තියෙනවා විසඳන්න. ඒ ප්‍රශ්න වෙනුවට ජාතිවාදයේ අවුලවන්න පුළුවන්, මෙරටේ සිංහල ජනයාවත් ප්‍රකෝප කරවන්න පුළුවන් ප්‍රකාශ මෙරටේ පාලකයෝ අතින්, මෙරටේ ජනාධිපතිවරයාගේ අතින් නිකුත් කරගන්න තැනට අද පත් වෙලා තියෙන. ඒ වගේම ওই ජාතික විධායක සභාවේ කොන්ද පණ තියෙන කෙනෙක් හිටියේ නැහැ කියලා මම හිතන මේකට උත්තර දෙන්න. කොන්ද පණ තියෙන කෙනෙක් හිටපුවා අපිට පේන්න අපිට එහෙම පිළිතුරක් කොහෙන්වත් මාධ්‍ය වලින්වත් කොහෙන්වත් වාර්තා වෙලා නැහැ. ඒක නිසා හරිනම් ජාතික විධායක සභාවේ ඉන්න සියලු දෙනාම ඉල්ලා අස්වෙන්නොට මේ ප්‍රකාශ වලට මේවා නෙමෙයි ඒක කරන්න ඕනේ. එහෙමනම් දින 100 වැඩපිළිවෙලෙන් එහා ගිහපු සංවර්ධන වැඩපිළිවෙල අද මේ රටේ ජනයාගේ ප්‍රශ්න විසඳන්න තියෙනවා. මේවා මේ අඩු ගානේ දින 100 වැඩපිළිවෙලවත් තිබිච්ච දේවල් නෙමෙයි ජාතික විධායක සභාවද සාකච්ඡා කරන්නේ. ඉතින් ඒක නිසා ඉන් එහා ගිහපු බෙදුම්වාදී උමනාවන් ඉටු කරන්න, දේශපාලන වෙන වෙනත් ක්‍රියාමාර්ග ඉටු කරගන්න යන තැනක් බවට පත් වෙලා තියෙනවා. ඉතින් ඒක නිසා අද ඉන්දියානු අගමැතිවරයා පාවිච්චි කරලා තියෙන්නේ මේ රටේ ආණ්ඩුව මේ රට අස්ථාවර කරවන්න ඉස්සෙල්ලම අස්ථාවර කරලා තමයි ඔහු බැස්සේ. මීට වඩා ශක්තිමත් ආණ්ඩුවක් තියෙනවා ඔහු ලංකාවට ආවේ නැහැ. ඔහු ලංකාවට ආවේ මේ රටේ ආණ්ඩුව අස්ථාවර කරලා ඒ අස්ථාවර කරපු ආණ්ඩුව ඇතුලේ ඒ අස්ථාවර සුළුතර ආණ්ඩුවට සුජාතභාවයක් දෙන්න තමයි ඔහු ලංකාවට ආවේ. ඊට වඩා අපි මේ රටේ යුද්ධ ජයග්‍රහණය කරලා පළාත් සභා පිහිටවලා පළාත් සභා දිනවලා ඒ දෙන්න ඕන මොනවා හෝ ඉල්ලීම් තිබුණා නම් ඒවා ඉටු කරමින් සංවර්ධන වැඩ කරමින් හිටියේ. අද ඉන්දියානු අගමැතිවරයාට උතුරට යන්න පුළුවන් තත්ත්වයක් මේ රටේ නිර්මාණය කළා තිබුණා. එදා හුවාව නම් උතුරට යන්න පුළුවන් කමක් නැහැ. ඔහුට උතුරට යන්න පුළුවන් තත්ත්වයක්, උතුරේ ගිහිලා ගෙදරක කිරි උතුරවන්න පුළුවන් තත්ත්වයක්, කිරි උතුරවන්න පුළුවන් තත්ත්වයක් නිර්මාණය කළා තිබ්බා මේ රට. ඒ ගැන ඔහු සතුටු වෙන්න ඕන. ඒ ගැන සතුටු නොවි ඉන් එහාට ගියපු වෙනත් වමනාවක් රට ඇතුළට දාලා ඔහුගේ වෙනත් වමනාවන් වලට සැපිරෙන පරිදි මේ රටේ ජාතික ප්‍රශ්නේ පාවිච්චි කරන්න හදපු තත්ත්වයක් තමයි අපි දකින්නේ. ඔහුගේ ගමනෙන් වෙන මොකුත් අපිට ඉතුරුනේ නැහැ. ඔහුගේ ගමනෙන් ඉතුරු වෙච්ච එකම දේ තමයි මේ රටේ ජාතික ප්‍රශ්නේ ඔහු පාවිච්චි කර ගන්න හදන ඔවුන්ගේ ආර්ථික වමනාව එපාකම් වලට, අද මේ කලාපේ මතුවලා තියෙන වමනා එපාකම් වලට අපිව ඈඳ ගන්න, අපිව පාවිච්චි කරන්න, අපේ ස්වෛරීත්වය බිඳින්න, අපේ නිදහස බිඳින්න හදනවා. ඉන්දියාව කල්පනා කරනවා නම් එහෙම ඉන්දියාවේ තවත් එක ප්‍රාන්තයක් බවට මේ රටපත් වෙයි කියලා ඒක විහිළුවක් කියන එක අපි ඉන්දියානු අගමැතිතුමාට කියනවා. ඒ වගේම මේ ආණ්ඩුවටත් කියනවා ඒ විහිළුව නැවතත් මේ රටේ කරන්න ලෑස්ති වෙන්න එපා. මොකද 1987 එදත් එක්සත් ජාතික පක්ෂ ආණ්ඩුවක් තිබුණේ,
එක්සත් ජාතික පක්ෂ ආණ්ඩුව යටතේ ඒ විහිළුව කරන්න කියලා මේ රටේ තරුණයෝ 60,000ක් ජීවිත පරිත්‍යාග කළා. ඒ වගේම මේ රටේ සාමය ගොඩනගන්න කියලා රණවිරුවෝ 30,000කට වැඩි පිරිසක් ජීවිත පරිත්‍යාග කළා. ඒ ඓතිහාසික වසර 20-30 ගානක් තිස්සේ දශක දෙක තුනක් තිස්සේ ඓතිහාසිකව පැන නැගුණු ගමනක් අපි අද නිරවුල් කරගෙන තියෙනවා. තව නිරවුල් කරන්න තියෙන කරුණු කාරණා තියෙන බොහොම සාකච්ඡා කරලා සාවධානව බුද්ධිමත්ව ඒ හැම පැත්තෙම. ඉතින් තමයි විග්නේෂන් මහත්තයා කිව්වේ මෝදි අගමැතිතුමා ඉන්න කාලෙම අපිට මේ ප්‍රශ්න විසඳ ගන්න ඕන. මෝදි අගමැතිතුමා ඉන්න කාලෙම විසඳ ගන්න ඕන. ඉතින් එතුමාට තියෙන්නේ ඉන්දියාවේ ඉතිහාසයේ ජාතික ප්‍රශ්නෙට හොඳ මුහුණුවරක් දීපු ඉතිහාසයක් නෙමෙයි. සා එතුමාගෙන් උපදෙස් ලංකාවට අවශ්‍ය වෙන්නේ නැහැ. ජාතික ප්‍රශ්න විසඳ ගන්න ඊට වඩා හොඳ දෙමළ ජනයාගේ, මුස්ලිම් ජනයාගේ, සිංහල ජනයාගේ නායක අපිට ඉන්නවා. මේ රටේ ජාතික ප්‍රශ්නේ තියා බොහොම පැහැදිලිව බලන්න පුළුවන්, දකින්න පුළුවන්. එතුමාගේ උපදෙස් අවශ්‍ය වෙන්නේ අපිට පුළුවන්කම තියෙනවා. අපේ රටේ ප්‍රශ්නේ අපිට කතා කරලා විසඳ ගන්න. ඒ නිසා ඉන්දියාවේ සරණ යන්න අපිට අවශ්‍ය නැහැ කියනක අපි කියනවා. අපේ ප්‍රශ්නේ විසඳ